සුබ දවසක් වේවා හැමෝටම. මුළු අදත් එකතු වෙලා ඉන්නේ academic performances කියන YouTube channel එක හරහා මේ Python video tutorial series එකට. දැන් අද මම කියලා දෙන්න යන්නේ Python වල date time functions කොහොමද පාවිච්චි කරන්නේ කියලා. Python වල ඉතාම ලේසියෙන් date time function අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒකයි මම මේකට ඉස්සෙල්ලා කරපු module ටියුටෝරියල් එකේම පොඩි පාර්ට් එකක් මම මේ කරනවා. ඒ කියන්නේ ඒකම විහිදුමක් බලමු ඒක. හරි. එතන මුලින්ම දැන් අපිට කරන්න ඕනේ date time නේ. මුලින්ම අපි new file එකක් හදා ගන්නවා. හදාගෙන දැන් ඔයගොල්ලන්ට මතක ඇති ඒකේ අපි import කරගත්ත module එකක් අපි හදාගත්ත module එකක්. හරිනේ. අපි හදාගත්ත module එකක් තමයි අපි ඒකේ import කරන්න ඉගෙන ගත්තේ. දැන් ඒ වගේ Python වල තියෙනවා inbuilt modules. ඒ කියන්නේ Python package එක install කරනකොටම ඒකේ වෙනම එනවා modules වගේක්. ඒක Python වල හදපු අයම හදපු modules වගේක්. ඒ කියන්නේ අපිට code කරන්න ලේසිවට program කරන්න පහසු වෙන්න තමයි මේ modules ඒගොල්ලෝ හදලාම තියෙන්නේ. අපිට තියෙන්නේ මේ module call කරලා අපිට අවශ්‍ය කරන වැඩේ කරගන්න විතරයි. අන්න ඒ වගේ module එකක් තමයි මේ date time function වලට අදාළ කරන module එකත්. හරිද? එදී අපිට කිසිම දෙයක් කරන්න නැහැ. අපිට තියෙන්නේ import කරන්න date time කියන module එක. හරිද? ඕක import කළා අපිට දැන් තියෙන වෙලාව print කරගන්න අවශ්‍ය නම් අපි variable එකක් හදාගන්නවා. හදාගෙන සමානයි date time now. හරි. ඔන්න ඔච්චරයි අපිට ගහන්න තියෙන්නේ. හරිද? ඊට පස්සේ print එකක් දීලා අපිට මේ හදාගත්ත variable එක print කරගන්නයි තියෙන්නේ. අපි මේක save කරලා බලමු. date time කියලා date time කියලා print. හරි. save කරා. මේක run කරලා බලමු. මේ දැන් පවතින වෙලාව තමයි මේ දශම මිලි තප්පරත් එක්ක මේ තියෙන්නේ. කියන්නේ අවුරුද්ද, මාසය, දවස, ඒ වගේම වෙලාව හරියටම මිලි තප්පර වලටම හදලා තියෙනවා. හරි. මිලි තප්පර කියන්නේ මයික්‍රොසෙකන්ඩ්ස් වලටම හදලා තියෙනවා. හරි. ඔන්න ඕක තමයි අපි date time function එක use කරන විදිහ. දැන් මේකෙදි වෙලා තියෙන්නේ මේ date time කියලා කියන්නේ inbuilt module එකක් Python වල තියෙන. එතකොට අපිට තියෙන්නේ මේ inbuilt module එක import කරන්න විතරයි. ඔන්න වගේ. එතකොට අපිට අවශ්‍ය විදිහට පාවිච්චි කරගැනීමේ හැකියාව තියෙනවා. හරිද? එතකොට ඔයගොල්ලන්ට හිතා ගන්න පුළුවන් මේ දෙක මොකක්ද කියලා. කියන්නේ date time කියන්නේ ඒක අදාළ කරන module එකේ file එකේ නම, ඊළඟට date time කියලා date time කියන section එකේ now කියන function එක තමයි call කරලා තියෙන්නේ. හරි. ඊට පස්සේ අපි බලමු අපි දැන් මොකක් හරි අපිට ඕන කරන. කියන්නේ දැන් මේකේ අපිට year එක වෙන් කරලා ගන්න කොහොමද කියලා. හරිද? year එක දැන් අපිට වෙන් කරලා ගන්න ඕමනාවක් තිබ්බොත් year එකයි time එකයි අපි කොහොමද ඒක කරන්නේ? හරිද? ඒක කරන්න තියෙන්නේ අපිට මෙන්න මෙතන dt කියන එකේ dot year කියලා ගන්න. හරිද? එතකොට එන්නේ year එක විතරයි. හරිද? ඒ අදාළ කරන function එකේ function එකේ year එක වෙන් කරලා අපිට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. හරිද? ඊට අමතරව අපිට time එක ගන්න ඕන නම් print dt dot එතකොට තියෙනවා පොඩි function එකක් str ftime කියලා. හරිද? මේ str ftime කියලා. හරිද? ftime කියලා දැම්මම dot
str f time ක්ලික් වෙන්නේ f time හරි අන්න ඕක දීලා ඒක ඇතුලේ අපි දෙන්න ඕනේ මෙන්න මේ මාක් එක හරි ඔය මාක් එක දුන්නාම ඒ කියන්නේ අපි මේකේ සබ් ස්ට්‍රින්ග් කරලානේ ගන්න මේක දැන් මෙතන තියෙන්නේ මෙතන තියෙන්නේ මේ මුළු එක ස්ට්‍රින්ග් එකන්නේ හරිද මේකෙන් අපිට අවශ්‍ය කරන මේ ටයිම් එක විතරක් ස්ට්‍රින්ග් කරන ඒ කියන්නේ සබ් ස්ට්‍රින්ග් කියන්නේ මේ කොටසක් වෙන් කරලා ගන්නවා වගේ එකක් හින්දා තමයි අපි මේ මාක් එක පාවිච්චි කරන්නේ හරිද පාවිච්චි කළාම අපි බලමු මේක රන් වෙනවද කියලා එන්නේ දවස් හරි දවස් තමයි මේ විදිහට එන්නේ ඒ කවද්ද කියලා අපිට ලබා ගැනීමේ හැකියාව තියෙනවා හරි ඊට පස්සේ අපිට අවශ්‍ය කරන ඩේට් එකක් කොහොමද අපි ස්ටෝර් කරන්නේ වේරියබල් එකක ඒක තවත් ප්‍රශ්නයක් හරි ඒක අපි කරන්නේ කොහොමද කියලා දැන් බලමු එතකොට ගන්න තියෙන්නේ කිසිම ප්‍රශ්නයක් නැහැ අපි ඒක කරන්න තියෙන්නේ අපි හිතමු අපි හදාගමු ෆික්ස් ඩේට් කියලා ෆික්ස්ඩ් කියලා හදාගමුකෝ සමාන කරනවා මොකටද datetime කියලා දාලා ඒක ඇතුලේ අපි දෙනවා අපිට ඕන කරන දවස අපි දැමු දවසක් අපි 6යි 6 දෙමුකෝ 6යි 6 හරි ඔන්න ඔය විදිහට මේකට කියන්නේ date time object එකක් හදනවායි කියලා හරිද මෙන්න මේ විදිහට හදන එකට කියන්නේ date time object එකක් හදනවා කියලා හරි ඊස්සේ දැන් අපි බලමු මේක print කළා print වෙනවද කියලා අපි හදාගත්තේ fixed කියන එක හරි දැන් අපි බලමු මේක run කළා හරි මේ 2020 6යි 6 තප්පර මුකුත් අපි මේවා කළේ නැති හින්දා තප්පර බිඳුවයි කියලා තමයි එන්නේ හරි ඔය විදිහට තමයි date time object එකක් අපි හදාගන්නේ මේකේ තව තියෙන දෙයක් තමයි හරි දැන් මෙතන අපි දැන් මේ හදාගත්ත එකෙන් අපි මෙහෙම කරලා බලමු මේකේ මේ fixed එකේ dot str f time හරි str f time කියලා දාලා පස්සේ මේක ඇතුළට අපි ඒ දීලා බලමු මොකක්ද දෙන උත්තරේ කියලා මොකක්ද දෙන්නේ සැටර්ඩේ කියලා හරි ඒ කියන්නේ 6 වෙනි මාසේ 6 ඒක මේක අපි print කමෙන්ට් කරමු ඊට පස්සේ ඒ කියන්නේ 6 වෙනි මාසේ 6 කියලා කියන්නේ සැටර්ඩේ හරි එතකොට අපිට ඒ අවශ්‍ය කරන දවස ලබා ගැනීමේ හැකියාව දැන් මෙතනින් ලැබිලා තියෙනවා strf time a ඒ කියන්නේ මෙන්න මේ දවස කවද්ද කියලා හරි ඒ කියලා අපි එහෙම තමයි යන්නේ එතකොට අපි බලමු මෙතන print කියලා දීලා fixed.str f time කියලා දාලා b දාලා මොකද එන්නේ කියලා හරි
එතකොට එන්නේ ජූන් කියලා. හරි. ඒ කියන්නේ අපිට මාසය ගන්න ඕන නම් අපි කරන්න ඕනේ A වෙනුවට B දාන්න ඕනේ. ඒ කියන්නේ A කියලා කියන්නේ අග පැත්තේ ඉඳන් පළවෙනි එක. ඒ කියන්නේ A අග පැත්තේ ඉඳන් දෙවෙනියට තියෙන එකේ දවස් තමයි හොයාගන්නේ B කියලා. හරි. හරි. ඔය විදිහට තමයි date time function එක Python වල පාවිච්චි කරන්නේ. මේකේ ගොඩක් තව ෂෝට් මේ කියන්නේ ෆෝම්ස් ගොඩක් තියෙනවා. මේකේ මේ ෆෝමැට් කෝඩ්ස් simple A කියලා කියන්නේ weekday එකේ short version එක. capital A කියලා කියන්නේ full version එක. අන්න එහෙම ගොඩක් මේකේ තියෙනවා short forms Python වල data function එකේ. strftime කියන ෆන්ක්ෂන් එක තමයි අපි කතා කරේ. හරි. එහෙනම් date time ෆන්ක්ෂන් එක ගැන ටියුටෝරියල් එක මෙච්චරයි. එහෙනම් ඊළඟ ටියුටෝරියල් එකෙන් හම්බ වෙමු. thank you.